හොඳ දේවල් අමාරු නිසා තමයි පින්වතුනි හොඳ දේවල් වලට වටිනකමක් තියෙන්නේ. තේරෙනවද? හොඳ දේවල් කරන්න යහපත කියන දේට හැම කෙනාටම පුළුවන් නම්, තේරෙනවද? හරිම ලේසි නම් මොකද වෙන්නේ? ඒකේ වටිනාකමක් නෑ. ඇයි රත්තරන් කියන දේ ඔච්චර ගණන් වෙන්නේ? දුර්ලභ නිසා. අඩුයි, හොයාගන්න බෑ නේ. ගණන් හැමෝටම ඒක, හැමෝටම ඒකට මුදල් දීලා ගන්න බෑ. ඒ නිසා ගණන්. ඇයි මැණික් ඔච්චර ගණන්? දුර්ලභයි. ලේසියෙන් හොයාගන්න බෑ. මහන්සි වෙන්න ඕනේ හොයාගන්න. තේරෙනවද? හොඳ දේත් වටිනාකම තියෙන්නේ දුර්ලභ වෙනකොට. තේරෙනවද? හොඳ දේ හැමතැනම තිබ්බනම් කාටවත් ගාණක් නෑ. දැන් අපි කළු ගලක් පාරේ තියෙනවා කියලා අපි ඒක හින්දලා සක් බෙදාගන්නේ නේ. ඇයි ඒ හැමතැනම තියෙනවා. වටිනාකමක් නෑ එතකොට. ඒ වගේ තමයි..